कौर साधु कार्य समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सन्दम्मं मुनिराजस्य सुनन्तु सङ्गमुक्तदं धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता नमो तत् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तत् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तत् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स सिहोव सन्देशु असन्त सन्तो वातु वदालम्मि असञ्जमानो पदुमं वतो येन अनुपालितो एको चरेकाङ्ग विशानकम्पोति सद्धावन्त पिन्नत्नि अद धर्मदेशनाव सन्दाप मातृका थेबुवे सुत्त निपाते सदहां पसी बुदुरजानन वहांसेला संबंध असंत संत कियन पसी बुदुरजानन वहांसेगे जीवित कतावत उन्हांसे पसी बुद्धत्ते लबंट अर्मुन करगत्त करुं तुनक संबंधाई देशनाव तियने आनंद स्वामीन से कवत्तावक अदहस कला බුදුරජාණන් වහන්සේ බුද්ධ අපදානෙ බුදු පියාණන් වහන්සේගේ අතීත පෙරුම්දම් පිරු ආකාරයේ ප්‍රශ්නය කළා ඒවා පිළිතුරු දේශනා කළා පාරමී පුරණ කාලයක් දේශනා කළා ලෞතර බුදුරජාණන් වහන්සේ නමක් බුදු වෙන්නේ සාරා සංකේය කල්ප ලක්ෂයක් අටා සංකේය කල්ප ලක්ෂයක් සෝල සංකේය කල්ප ලක්ෂයක් अति दीर्घ काल्यक्तिसे पारमी पुरला एवा विनसक्वेन्ने सद्धादिक विरियादिक प्रज्ञादिकेन मे करुतु मुल्लाय सद्धाव अधिकुनोत ए उत्तमयन् वहांसेलाट दासे असंकल्प लक्ष्यक गत वेनु वीर्य अधिक उनाम अटा संकेय कल्प लक्ष्यक गत वेनु प्रज्ञाव अधिकुनाम සද්ධා විරිය අඩු ප්‍රඥාව බහුල වුණා නම් සාරාසංකේය කල්පලක්ෂයකින් ලෝතුරා බුදු වෙන්න පුළුවන් ඔය බුදු පියාණන් වහන්සේලා සම්බන්ධ දේශනාව ආනන්ද සාමණේර සයහුවා ඊළඟට ශ්‍රාවකයන් වහන්සේලා පිළිබඳත් අග්‍ර ශ්‍රාවක දෙනමට ඒකාසංකේය කල්පලක්ෂ පාරමී පුරන්ට ඕන සේසු ත්‍රාවකයන් වහන්සේලාට අසූ මාත්‍රාවක ඨානාන්තරලාභී සාමාන්‍ය රහතන් වහන්සේලාට කල්ප ලක්ෂයක් දාන ආදී පාරමී ධර්මයන් සම්පූර්ණ කරන්ට ඕනේ. ඒ පාරමී ධර්මයන් අතරත් ලෞතර බුද්ධත්වයේ පතන උත්තමයන් තිස් ආකාරයකට එමනම් සමතරින් සත් ආකාරي පාරමී පුරන්ට ඕනේ. දාන පාරමිතාව දාන උපපාරමිතාව දාන පරමත්ත පාරමිතාව වස්තු පරිත්‍යාගයේ තමයි දාන කියන්නේ කියන්නේ ඒ දාන පාරමිතාවේදී තමන්ගේ දේවල් ආහාර පාන ඇඳුම් ආභරණ ඒ සුදුස්සන්ට උවමනා දේවල් පරිත්‍යාග කිරීම තමයි දාන පාරමිතාව කියන්නේ දාන උපපාරමිතාවට ගැනෙන්නේ පින්නත් ශරීර අවයවයන් අංග ප්‍රත්‍යංග පරිත්‍යාගය ලේ දන් දීම ඒ වාගේම හදවත දන් දීම ඇස් දන් දීම මේවා දාන උපපාරමිතාවට අයිති වෙනවා දාන පරමත්ත පාරමිතාව කියන්නේ ජීවිතේ නමුත් පරිත්‍යාග කරනවා කෙනෙකුට වැඩක් දෙනවා නම් ප්‍රයෝජනයක් නම්
जीवित परित्याग करना श्री संघ बहुराज्यु करीर्थदानी दान उपपारमिता व्रताई आय जीवत्न ऐसा दान परपनपारमिता व्रताई वे उन आकार दान पारमिता तुंग आकार अनित पारमी नमया तुंग आकार उनाम तमय तिस्साकार श्रावक्यन महांतिलाट अग्रश्रावक्यन महांतिलाट सामान्य राहतन महांतिलाट वस्तु परित्यागे में दान पारमिता संपूर्ण वेनु फसेबुंदत्ते पतन उत्तमियो वस्तु परित्यागे वगे में तमंगे अस्त्री अली आदि दान देंटोन दान उपपारमितावत पुरांटोन लोतुरा बुद्धत्ते पतन उत्तमियो एकेन वस्तु परित्यागे शरीर अवयवयं परित्यागे मुलु जीवित्यात् अनुं संधा परित्यागन गतियक् वेन्न ए कियान्ने तुं आकार दान पारमिता पुरांटोन ओय आकारें पारमी पुरला तमयि आनंदे रुद्रा बुद्धुरजान्नातिला बुद्धु वेन्ने पसे बुद्रजान महातला बुद्धत्ते लबन्ने श्रावक्यान महातला रहत पेन्ने ओय विदियट अर पसे बुद्रजान महातलागे अपदान हिम नत्तं अतीत कथावत् दहुवा एवा पिन्नत्ति गौतम बुद्रजान महांसे के बुद्ध ज्ञानेट पेउनुना ए पसे बुद्ध पियानन महांसे सतर पेरुंदं पुरागन एविल्ला गौतम बुद्रजान महांतेटत काच बुद्रजान महांतेटत अतर काले तुल विशाल संख्यावक हिटिया दंगोय गंधमादन पर्वते संधान करन हटियट विशाल पसे बुद्रजान महांतेल पिरिसक किदल तियेन अने पसे बुद्रजान महांतेला गे निवं आबोध करगनीम संबंध देशनाव तमाई सुत्त निपाते संधान करान्ने एं एक पसे बुद्रजानात नमक बुद्धत्ते लबंट हेतुवेच्च कारण संधान करनु नासके नमतमय असंतस्स कियन्ने तति नोगन्नावु पसे बुद्रजानासे किन अर्थयक् तियेन्ने पिन्नत्ने पसे बुद्धत्ते आबोध करगत्त बहु उत्तमयो पेन्नुं करन्ने रजकुलवल राज्य करपु उदवी රදකම් කරන අතර තමයි ඒ කලකිරිලා පසේ බුද්ධත්වය අවබෝධ කරගෙන තියෙන්නේ. සුචීම කුමාරයා පසේ බුද්ධත්වය අවබෝධ කරගත්තේ ඉගෙනගෙන එන ගමන. ඒ ත්‍රිවේදයේ ඉගෙනගෙන එන දරුවෙක් තමයි ඒ සුචීම කුමාරයාත් පසේ බුදුරජාණන් වහන්සේලා ළඟට ගිහිල්ලා උන්වහන්සේලාගේ චාරිත්‍ර හැසිරීම රටාව ඉගෙනගෙන පිළිවෙත් පුරලා पसे बुद्धत्व अबोध करगत्ते पसे बुद्रजान महांतलागे सिरित धर्मदेशना किरीमक ने अबोध करगत्त धर्म्यां अडुवक ने उदर चतुरा सत्य अबोध विला अनुंट अबोध विन आकारें देशना किरीमे हकिया उन्हांतलट अत्ते ने उन्हांतला वितर गियाम अरविदी पिंगत केने ए सिरित पिरित चारित तमं अनुगमने करनु වත් පිළිවෙත් කරගෙන ඉන්නවා එහෙම ඉන්නකොට ඒ උද්දමයන්ටත් මොකක්කෝ අනිත්‍ය ප්‍රතිසංතංවත්ත අරමුණක් හමු වෙනවා ඒ අරමුණ වෙලා පසේ බුද්ධත්වය අවබෝධ කරගන්නවා ඔය සුසී පසේ බුදුරජාණන් වහන්සේට පසේ බුදු වෙන්න හේතු වුණේ ගහක කොළයක් ඉදලා වැටෙනවා දැක්කා ඒ අරමුණ වෙලා උන්වහන්සේ හිතනවා මේ වැටුණා වූ කොළය ගැන අතීතයට හිතනවා දැන් මේ කොළේ ඉදිලා පරවෙලා නැට්ට වේලිලා තමයි ගිලිහුනේ ඉතින් එහෙම නෙවෙයි මේක ඊටාම් කුඩා දලු කාලයක් තිබුණා මෝරණාපු කාලයක් තිබුණා මෝරලා තිබුණා මෙහෙම ගිහිල්ලා අන්තිමේට ඉදෙන් හැරිලා ඒ කොළේ ඉදිලා නැට්ට තියෙන්න බැරුව ගිලිහිලා වැටුණා මේ පින්නත් මේ දලු කාලේ ඉඳලා හිතාගෙන හිතාගෙන උටි අවත්තා පහු කෙරේම අනිත්‍යතාවයක් අනිත්‍ය ලක්ෂණයක් බව වැටහෙනවා අනේ කොලයක් වැටලා පරවෙනවා දැක්කී කාරණාම අනිත්‍ය ලක්ෂණේ විදර්ශනා කරලා
ඒ සුසීම පසේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වය අවබෝධ කරගත්තා. ඔයාගේ වටපිටාවෙන් ලැබෙන යම් යම් කාරණා දැකලා වඩාත් ඒවන් සිහිනුවණින් මෙනෙහි කළ තමයි ඒ උත්තමයෝ පසේ බුද්ධත්වය අවබෝධ කරගෙන තියෙන්නේ. අසන්ත සන්ත එහෙම නැත්තම් තැති නොගන්නා වූ මේ පසේ බුදුරජාණන් වහන්සේගේ ජීවන චරිතයත් ඒ විදිහේ. මුන්නහන්සේ රජ කෙනෙක් මහා සම්පත් ඇතුව රජකම් කරන අවස්ථාවක රජුලුවන්ගේ උයන තිබුණේ ඈත පළාතක. එක් දවසක හිතුණා උයනට යන්න ඕනේ කියලා. ඉතා උදේ කාලෙම අවදි වෙලා අමාත්‍යන්ට කීවා මම උයනට යන්න ඕනේ. ඉතින් අමාත්‍යව ගමන සූදානම් කළා. ඒ සූදානම් කරලා උයනට යන අතර උයන තියෙන්නේ බොහොම දුරයි. හැබැයි කැලෑපාරක් තියෙනවා. කැලෑපාරෙන් ගියොත් ළඟයි. ඒ නිසා රජතුමාගෙන මේ කැලෑපාරෙන් යමු, ඉතුළු ඉක්මනට යන්න පුළුවන්. ඒ කැලෑ මාර්ගයෙන් යනකොට පින්නත්නි හමු වුණා සිංහ පැටවෙක්. ඒ සිංහ පැටවා කැලේ හිටියා. සිංහ දේනුව ගොදුරු හොයන්ට, ආහාර හොයන්ට ගිහිල්ලා පැටවා මෙතන දාලා. සිංහ පැටවා දැකලා රජතුමා හිතනවා මේ සිංහයෝ බය වෙන්නේ නැහැ. බොහොම නිර්භීත කොටසක්. ඒක විමසන්ට රජුරෝ එනකොට ඔය තූරිය භාණ්ඩ ගෙනියනවානේ. ඒවට පිරිසක් යනවා පස්සෙන්. සිංහය පැටවා තැතිගණේද බලන්ට තූරිය භාණ්ඩ වාදනය කරන්න කිව්වා. මේගොල්ල ඒ කිට්ටුවට ගිහලා වාදනය කර හොඳ වෝසාවක් හඬක් ඇති කරා. මේ සිංහ පැටවා නිදාගෙන හිටියේ කිසිම කම්පාවක් නැහැ. නැහුණා වාගේ ඉන්නවා. ඔයාගේ තවස්තරයක් සම්ද කරන්න කියලා තූරි බාන්න. යවත්තාවේ සම්ද කරන්නේ නැහැ කිසිම ගානක්. තුන්වෙනි වතාවේ සම්ද කරනකොට සිංහ පැටවා ඔළුව උස්සලා බලලා පිරිසක් දැක්කා. ආයෙත් එහෙම නිදාගත්තා. ඉතින් තුන් වතාවක් මේ විදිහේ තූරි භාණ්ඩ වාදනය කළත් කිසිම බයවීමක් තැති ගැනීමක් වුණේ නැහැ මේ සිංහ පැටවා. රජතුමා කියනවා දැන් මොහුගේ සිංහ දේනුවෙන්ට මත්යෙන් අපි යමු කියලා පිරිසත් එක්ක ගියා. මේ කාරණාවේදී පසේ රජතුමා හිතනවා සන්තත් රජතුමා පුදුමයිනේ මේ කුඩා පැටවා වුණත් තැති ගැනීමක් නැහැනේ, බයවීමක් ඇත්තේ නැහැ. මේක විශේෂයක් තියෙන්න ඕනේ මෙතන. එල ඒකත් කාරණා මතක තියාගෙන නැවතත් යනවා. ඒ අනවත්තාවේ පින්නත්නි රත්මාර් දකින්න ලැබුණා මාළු වල්ලා මිනිස්සු දැල් ගස් වල වනලා තියෙන වේලෙන්ට. එයා දැකලා එතෙන් ටිකක් නැවතිලා බලනකොට හුළඟ ඇවිල්ලා මේ දැලට කිසිම හෙල්ලීමක් නැහැ. දැල අතුරෙන් හුළඟ පාවෙලා යනවා. දැලේ ගැටීමක් රැඳීමක් නැහැ. එහෙම දෙයක් නැහැ හුළඟ. ඒ දැල් අතරෙන් යනවා. මේ කාරණාවත් රජුරු හිතට ගන්නවා. ඉතින් මේ දැලේ හුළඟ රැඳෙන්නේ නැහනේ, ගැටෙන්නේ නැහැ. හුළඟට ඕන ඇටට ගමන් කරනවා. දැලත් එහෙම නිශ්චල වෙනවා. මේකත් බොහොම නරමුණක් කරගත්ත රජතුමා. ඊළඟට පින්නත්නි රජුරෝ ගියා උයනට. උයනට ගියාම එතන තියෙන මංගල පොකුණක්, ඒවා වෙන්නේ විවිධාකාර ජලයේ හටගන්න මල් රෝපණය කළ තියෙන්නේ. එළුම් මාලෙල්ලාදි මල් රෝපණය කරලා තියෙන්නේ. රජතුමා එතන මංගල ගල් තලාවේ වාඩි වෙලා ඉන්නකොට පොකුණ දිහා බලන් ඉන්නේ. හුළඟක් ඇවිල්ලා අර මල් පිපිලා නැට් උසර තියෙන මල් නැමේනවා හුළඟට. නැමිලා වතුර සමීපේ ඇවිල්ලා හුළඟ අඩු වෙනකොට ආය මල කෙලින් වෙලා තිබුණු තැන ආකාරයට පිහිටෙනවා. රජුරෝ හිතනවා නෙළුම් මල නෑනේ, වතුරත් එක්ක සම්බන්ධයක් වෙන්නේ නෑනේ, අපිරිසුදුවක් වෙන්න. නෙළුම් මල හුළඟෙත් එක්ක ජය අරගෙන ආයම තිබුණ ආකාරයෙන් තියෙනවා. මෙන්න මේ අරමුණු තුනයි රජතුමා දැක්කේ. ඒ අරමුණු තුන තමයි එතුමා භාවනාට යොදාගත්තේ. ඒ භාවනාට යොදාගෙන පසේ බුද්ධත්වය අවබෝධ කරගත්තා.
පසේ බුද්ධත්වය ආબોධ කරගෙන උන්වහන්සේ ඒ පසේ බුද්ධත්වේ ලැබෙන කොටම පින්නත්නේ චීවර ආදී ඉබේම ලැබෙනවා පැවිදිකම ඉබේට ලැබෙනවා ඊළඟට පාත්‍ර ලැබෙනවා සිවුරු ලැබෙනවා පැවිදි පරිස්කාර ඔක්කොම ඉබේ ඒකට කියන්නේ ඒහි භික්ෂුභාවයනුත් නෙවෙයි ඒහි භික්ෂුභාවයෙන් පැවිදි කරනවා නම් ලෝතුරා බුදු කෙනෙක් කරන්න එපාය එහෙමත් නෙවෙයි සංසාරේ අටපිරිකර පූජා කළා තියෙන පසේ බුද්ධත්වයේ ප්‍රාර්ථනා කරගෙන පාරමී පුරාගෙන ඇවිත් තියෙනවා එතුමන්ලාට අර විදිය අරමුණක් ලැබුණාම ඒ හොඳට ධර්මානුකූලව යථා තත්ත්වේ මෙනෙහි කළා පසේ බුද්ධත්වයේ ලැබෙනවා දැන් ගිහි ස්වභාවයෙන් ගිහි ඇඳුමෙන් රාජා ඇඳුමෙන් තමයි මේ පසේ බුද්ධත්වයේ ලබන්නේ ඉතින් උනාන්තේලා පසේ බුදු වුණාම තමන්ම තමන්ගේ හිස අත ගන්න. එතකොට පින්ඥාඥ අර වැවි තියෙන කෙස් ඔක්කෝ මතුරු දහන් වෙනවා. පාත්‍ර සිවුරු ධාරීව පැවිද්දෙක් වශයෙන් පෙනී හිටිනා. මෙන්න මේ ආකාරයෙන් තමයි පසේ බුදුන දානන් වහන්සේලා බුදු වෙන්නේත් පැවිද්දක් ලබා ගන්නෙත්. මේ අසන්තස්ස පසේ බුදුරජාණන් වහන්සේ අර අරමුණු තුනගෙන හිටලා විශේෂයෙන් අවසානයේ අර නෙළුම් මලේ උපමාව අරගෙන තමන් විදර්ශනා වන්නා පසේ බුද්ධත්වය අවබෝධ කරගත්තා. ඒ කාරණා තුන උනාත නැවත නැවත මෙනෙහි කරනවා. මට මෙන්න මේ අරමුණු තමයි මේ රාජ්‍යං අත්තරලා පැවිද්දට මම යොමු කළේ. සිංහයෙක් වගේ ඒ වගේම දලක වාතේ නොගටෙන්නා වගේ නෙළුම් මලක් වතුරේ නොගෑවී තියෙනා වගේ ඔය කරුණ තුන සම්බන්ධ කරගෙන උනාතේ නිතර කියන උදානයක් ප්‍රීති වාක්‍යයක් වශයෙන් භාවිත කරා. ඒ ගාථාව තමයි අපිත් මේ මාතෘකාව තැබුවේ සීහෝ සන්දේසු වසන්ත සන්තෝ වාතු වජාලම් හි අසංජමානෝ පදුමං වතෝ යේන අනුපලිත්තෝ ඒකෝ චරේ කංග විසාන කම්පු ගාථාව සඳහන් කරනවා. සීහෝව සන්දේසු අසන්ත සන්තෝ සද්දේශ කිව් සබ්දයන් කෙරෙහි තුළ මේ සබ්ද කියනට එකක් නෙවෙයි පින්නැත්නි. දැම් මෙතන සඳහන් කළේ තූරිය බාණ්ඩ වාදන හඬයි. සද්දේශ කියන බහුවචන කිව් තවත් මීට ගන්න පුළුවන්. වෙඩි හඬක් වෙන්න පුළුවන්. මනුෂ්‍යයන්ගේ සබ්දයක් කෑගහන ඔල්වර හඬ දෙනක් හඳ සබ්දයක් වෙන්න පුළුවන්. ඒ කිසිම සද්දයක මේ සිංහයා කම්පා වෙන්නේ නැහැ. ඒක තමයි සීහෝ සද්දේසු අසන්ත සන්තෝ සිංහයා මෙවැනි සම්දවල කිසිම තැතිගැනීමක් බියවීමක් ඇත්තේ නැහැ. ඉතින් අනිසත්තෝ නම් මේවා තැතිගන්න බියවෙන්න දුවන්න පනින්න පුළුවන්. නමුත් සිංහයා පින්නත් නේ එහෙම තැතිගත්තේ නැහැ. මහා පුදුම සතෙක්නේ. ඒක අරමුණු කරගත්තා. සිංහයා පින්නත් නේ ඔය සිංහයෙන්න වර්ග කීපයක් එනම් තුනසීහ ඒ ළඟට ඒ තුනසීහ කියන්නේ තනකොළ අනුභව කරන සිංහයෙක් එක වර්ගයක් තමයි ඒ සිංහයන්ගේ පාට පරවියන්ගේ වගේ ශරීර පාට එතකොට එළදෙනක් වගේ තමයි ශරීරය ඔය ආකාරයෙන් තුනසීහ කියන තනකොළ බුදින සිංහ වර්ගයක් ඉන්නවා ඊළඟට පින්නේ කාලසීහ කියන්නේ කළු වර්ණ ඇති සිංහෙක් ඉන්නවා ඒ කාලසීය කළු සිංහයා වර්ණ පාට වශයෙන් කළු පාටයි තනකොළ අනුභව කරනවා ඒතර එළදෙනක් වගේ තමයි ශරීරේ හැඩවල තියෙන්නේ දිගින් යුක්තයි තව ඉන්නවා පණ්ඩු සීහ කියලා පණ්ඩු සීහ කියන්නේ පඬුවන් පාට ඉදුණු කොළේ වගේ පාටයි පණ්ඩු සීහ හැබැයි ගවදෙනක් වගේ තමයි ශරීරය හැබැයි ඒ සිංහයා මත් තමයි අනුභව කරන්නේ සතුන් අල්ලාගෙන තමයි අනුභව කරන්නේ මෙන්න මේ කියන සිංහය වර්ග තුනක් ඒ තනකොළ අනුභව කරන
තිනසීය කාලසීය ඊළඟට පණ්ඩුසීය කියන්නේ නම් මස් අනුභව කරන සිංහයත් ඒ සියල්ලට වඩා ශ්‍රේෂ්ඨත්වයට පත් වෙන්නේ කේතර සිංහයා කියන සතයි ඒ කේතර සිංහයා තමයි ඒ සිංහයන්ගේ ප්‍රධානියා වෙන්නේ ඊළඟට ඒ සිංහයා රතු පාට දිවක් එවාගෙම ඔහුගේ හිසේ පටන් පිටමැදින් ඉරි තුනක් තියෙන බොහොම ලස්සන රේඛා තුනක් ගිහින් තියෙන මේ කේතර සිංහයා කිසිම දා කිසිම සතෙකුට බයක් වෙන්නේ නැහැ මේ කේතර සිංහයා තමයි සිංහයන්ගේ ප්‍රධානියා බවට පත් වෙන්නේ නිගේ සිංහයා තමයි සිංහ නාද කරන්නේ ඒ සිංහයා නාද කරනකොට තුන් යොදුනක් පමණ දුර ඇහෙනවා ඒ තුන් හැමදාම නාද කරන්නේත් නැ ගොදුරු ගන්ට ලෑත් වෙලා තමයි එළියට බැහැලව ගුහාවෙන් සිංහ නාද කරනවා ඒ සිංහ නාද කරනකොට පින්නත් නේ කුඩා කුඩා සතුන් හැංගෙනවා ඒ අනුකම්පාවෙන් තමයි ඊළඟට මේ සිංහයා සිංහ නාද කරලා පැනලා යනවා ගොදුරු හොයාගෙන ඒ අනකට හමු වෙන්නා වූ සත්‍යයන් තමයි දැහැගෙන ඔහුගේ ආහාරය කරගන්නේ. ඔය ආකාරයෙන් සිංහයාගෙන සඳහන් කරනවා මෙතන අසන්තස් සන්ත කියන්නේ තැති නොගන්නා වූ සිංහයා කේසර සිංහයා. එදා ඒ හමුුණේ රජුරවන්ට කේසර සිංහ පැටියෙක්. අර විදිහේ තූර්ය භාණ්ඩ වාදනය කරත් තැති ගැනීමක් වුණේ නැහැ. ඒ නිසා ඒ උපමාවත් ගත්තා රත්තුමා මේ විදි මමත් තැති නොගන්න අවස්ථාවක් හදා ගන්න මේ තැති නොගන්න හේතුවක් තියෙන මේ සිංහයාගේ ඒ අදහසෙන් තමයි එතනින් නැවත උයන කරා යනවා ඒ යනකොට තමයි මාළු අල්ලන්නේ මිනිස්සු මාළු අල්ල දැල් අවුවේ දාලා වේලෙනවා උලඟ ඇවිල්ලා ඒ දැල් වල ගැටෙන්නේ නැතු උලඟ යනවා එක තමයි කියන්නේ වාතෝ ජාලම් අසජ්ජමානෝ වාතේ දැල් වල නොගටි යනවා වෙනත් ඒ දැල් නොවන රෙදි වාගයක නම් රෙදි ඒව වාතේ අල්ලනවා පිරෙන ගතියක් තියෙනවා ඉදලේ එහෙම නැහැ මේන් එතුමා අදහස් කළේ මෙන්න මේ වාතේ දැලේ නොරඳී යන්නක් මෙන් මමත් මේ ලෝකයේ තුලින් එතර වෙන්න ඕන මේ වැලෙන්ට බෑ බැඳෙන්න බෑ ඔය අදහස එතනින් තීරණය කරගත්තා ඊළඟට දැන් මල් තමන්ගේ උයන කරා ගියා උයන කරා ගිහිල්ලා අර ගල් තලාවේ වාඩි වුණා පොකුණ තියෙනවා හොඳට මල් තියෙනවා ඒ පැත්ත බලන් ඉන්නකොටයි ඒ වෙලාවේ හුළඟ තියෙනවා පිපිගේ නෙළුම් මලක් හුළඟෙන් නැමෙනවා නැමිලා වතුරෙන් ගෑවෙනවා යන්තම් හුළඟඩුන්ට ආයම නැගී සිටිනවා දියේ ගිලෙන්නේ එහෙම නැ ඒකයි මේ පින්නු කරන්නේ පදුවන්ව තෝයේන අනුපලිට්ඨෝ ඒ පියුම් මලක් එමෙත නෙළුම් මලක් වතුරේ නොගැලී නොගෑවි වාසය කරන තිබෙනවා වගේ මමත් මේ ලෝකයත් සමග නොබදී නොගැටි වාසය කරන්න ඕන ඒ කොහොමද ඒකෝ චරේ කග්ග විසාන කප්පෝ විසාන කප්පෝ කියන්නේ මෙතන එක අඟක් ඇති කඟ වේනා කියන සතාට අඟක් තියෙනවා ඒ සතා කිසිම සතෙකුට බියක් නැත්තේ නැහැ ඊළඟට මේ සතා යන්නේ පිරිසත් එක්කනේ ඒකෝ චරේ හුදකලා තමයි හැතිරෙන්නේ මමත් මේ රාජ්‍යං අතහැරලා හුදකලා ජීවිතයකට පත් වෙන්න ඕන. කඟ වේනා වගේ මමත් හුදකලා ජීවිතයක් ගත කරන්න ඕන කියන අදහසයි අර නෙළුම් මලේ උපමාවෙන් තේරුම් ගත්තේ. එමුණ ඔය විදිහට දා නෙළුම් මලේ උපමාව අරගෙන මේ රජතුමා අදහස් කරනවා ඉන්ද්‍රිය පහට යොදාගෙන නෙළුම් මල නැමිලා වතුරේ නොගෑවි ආය නැගී සිටින්නා වගේ මමත් මේ ලෝකියත් එක්ක නොවැඩි වාසය කරන්න ඕන. ඉතින් අනේ රජතුමාට අදහසක් එන්නේ මේ සත්‍යෝ බැඳෙන අරමුණු හිතුවා. මොනවද පින්නත්නේ චක්කුද්්වාරේ සෝතන්ද්්වාරේ
ගානද්වාරේ ජීවහාද්වාරේ කායද්වාරේ මෙන්න මේවා තමයි මේ සත්‍යෝ බැඳෙන්නේ මම මේවා නොබැදී වාසය කරන්න ඕන ඒක තමයි මාවිචින් කැලියුත්තේ කියලා මෙතුමා දැන් තමන්ගේ පංචද්වාරය ගැන හිතනවා චක්කු ද්වාරය කියන්නේ පින්නත්නි ඇස ද්වාරය කියන්නේ තණ්හා එරන එන තණ්හා හිතට වැද්දෙන ද්වාරයක් දොරටුවක් වෙන එකයි නිකම් පින්නත්නි තණ්හාවක් වෙන්නේ නැහැ ඇසක් තියෙන්නත් ඕන රූපාරම්මණයක් වෙන්නත් ඕන ආලෝකයක් තියෙන්නත් ඕන ඊළඟට ඒ දැකපු දේ පිළිබඳ තමන් හිතන ගතියක් රූපාරම්මණයක් කියලා ඇති වුණාම ඇලුම් කරන ලස්සන වූ රූපේ සත්‍ය ඇලෙනවා චක්කුංච පටිච්ච රූපේච තින්නම් සංගති පස්සෝ පස්සපච්චා වේදනා කියලා පෙන්වුම් කරනවා ඒ අසත් රූපයත් මානසිකාරයත් ඇති වුණාම රූප දර්ශනයක් දකින් ලැබෙනවා ඒ හේතුවෙන් යම්කිසි වින්දනයක් ඒක තමයි පස්සේ කියලා කියන්නේ ඉතින් ස්පර්ශ හේතුවෙන් වේදනා වේදනාපත්‍ය තණ්හා ඔන්න ඔය විදිහට අර හේතුඵල ධර්මයන් උත්පාදනය වෙනවා ඒවට හේතුුනේ මොකන්ද ඒක නුවණින් මෙනෙහි නොකරපු නිසායි සාමාන්‍යයෙන් ඇස් පේනකොට අරමුණු වෙනවා ඒ අරමුණු වෙනකොට සිහියෙන් නුවණින් අපි ඒක හසුරුවා ගන්නවා නම් අපේ ලෝභාදී අදහස් ඇති වෙන්නේ මෙරත්මා ඒකයි කරන්නේ රූපයක් ඇහෙන් දැක්කහම ඒ වර්ණේ නිල් පාට වෙන්න පුළුවන් රතු පාට වෙන්න පුළුවන් එහෙම නැත්නම් පුද්ගලයෙක් නම් උස මහත ස්ත්‍රී පුරුෂ මේ ප්‍රභේද වෙන්න පුළුවන් ඒ අරමුණේ සිහියෙන් තොර වෙනකොට පින් නැත්නම් ඇලුම් කලෙවුතු දෙකක් දෙයක් නම් ආසාව එතන උපදිනවා මෙන්න මෙතනයි පින්නුම් කරන්නේ ආසා උපදිනකොට ඒක තේරුම් ගන්න ඕන. ඇහැ නෙවෙයි අපි අත්තරින්ට උනන්නේ, රූපයත් නෙවෙයි. ඒ දෙක හමු වීම නිසා උපන්නා වූ තෘෂ්ණාවක් තියෙනවා. චක්කුන් ලෝකේ පිය රූපං සාත රූපං එත්තේ සාතන්නා උප්පඤ්ඤමානා උප්පඤ්ඤති සතිපට්ඨානෙ පෙන්වුම් කරනවා. චක්කුන් ලෝකේ පිය රූපං ඇස කියන එකත් බොහොම හොඳ දෙයක්. ඒ ඇස නිසා යම් කිසි වර්ණ ආයතනයක් නැත්නම් රූපයක් දකින්න ලැබෙනවා. ඒ දැකපු දේ හොඳ නම් ප්‍රිය නම් මොකද වෙන්නේ? එත්තේ සා තණ්හා උප්පජ්ජමානා උප්පජ්ජති. එත්ත කිවි එහි සා තණ්හා. මොකද ඒ සා තණ්හා කිය රූප තණ්හාවක්. රූපයන් දැකලා සම්ද තණ්හාවක් එහෙම නෙවෙයි රස තණ්හාවක් ගන්ධ තණ්හාවකුත් නෙවෙයි ඒ රූපේ හැඩවැඩ ලක්ෂණ දැකලා අන්න එතන තණ්හාවක් ඇති වෙනවා දැන් මූලික තෘෂ්ණාව ඒ ඇතිවීම නිසා එතන නැවත නැවත පින්නත් මේ කෙලෙස් උපදිනවා ඒ කෙලෙස් නූපදින්න නම් මොකද තියෙන්නේ ඒ රූප දර්ශනය මෙනෙහි කරන්න දකින්නවා දකින්නවා පේනවා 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 ඒ මෙනෙහි කරනකොට උන්වහන්සේගේ මෙනෙහි කරන කෙනාගේ හිත තණ්හාවට වැටෙන්නේ නැහැ ඒ උපදින්න ආපු තෘෂ්ණා ආදී එයින් එයින්ම වැළකීලා යනවා එහෙන් මෙනෙහි කරනකොට වෙන්නේ ඒ රූපයේ යථා තත්ත්වේ දකින්න ලැබෙනවා යථා තත්ත්වේ කියන්නේ පෙර සංසාරේ භාවනා කළ තියෙනවා නම් ඒ රූපේ බිඳෙන බව අනිත්‍ය බව වැටහෙනවා දැන් ওই අසුභ භාවනාවත් බුදුරජාණන් වහන්සේ වදාරේ ඒකනේ සෝහන්ට ගිහිල්ලා අසුභ ආරම්භණයක් ගන්නවා උද්දුමාතක විනීලක ආදී වශයෙන් මෙරිලා සෝහනේ දාපු ඉත්‍රි පුරුත යම් මෘත කලීබරයක් දකින්නවා ඒ දැක්කම මුලින් මෙනෙහි කරන්නේ පිළිකුල වශයෙන් පිළිකුල වශයෙන් මෙනෙහි කරගෙන යනකොට ඒකේ පින්නත්නි පසු කාලයක දියුණු වුණා මේකේ යථා තත්ත්වේ නම් ඒ මලකුණත් නැති වෙනවා විනාශ වෙනවා දකින්න ඒ දකින්නේ අර සමතෙන් දියුණු වෙච්ච සමාධිය තුලින් තියෙන හැටි යථා තත්ත්වේ දකින්න ඒ දකිනකොට ඒ අරමුණේදී උන්වහන්සේට විදර්ශනා ඥාන පහළ වෙනවා
अने विदर्शना ज्ञान पहालवेन्नी ऐ ए रूपे तृष्णा पहालवेन्नी न पहाल नोवेन्नी ऐ रूपे हुंदिं मेनिहि करा आसावक उपदिनकोट ए रूपे लत्तन हेड वेड मुल करगन्ने आसाव पेदुने एतोट ए रूपे नेवे मेनिहि करन मट आसावक आवा आसावक एति वुन आसाव दन अने तृष्णाव रूप तृष्णाव मेनिहि करनकोट अन्ने एक एहेम एहेम तिबुनु तिबुनु तने नतिविला निविला यान ओय आकारें पिन नति मेनिहि करनकोट अन्ने रूप तन्हाव मे हितिं बहर वेला यान अडु वेला यान ए मेनिहि किरिये मुकंद तन्ना स्वभावे मेक अल्ला गन्न गति अपि सिहिनुवनिन दक्का वेनु तन्नाव एतनिं अयिं वेनकोट रूप दक्कत एव ऐलेन्न बेंदेन्न कोई वागे दार नेलुम मल दलेट नमिला आय नगी हितन वतुरे गैवेन्न ए वागे हित तृष्णावें बेंदेन्न ऐलेन्न किन बबाई मे पसे बुदुरजान वहांस पिन कले रूपे वागे पिन्नति शब्दयात् एहेम तमयि अपे सोतद्वाट लबेन अहेन बाहिर शब्द तेनव मिहिरि हो वेवा अमिहिरि वेंट पुलुवां अमिहिरि देक अपे तियेन्न हित गटेनव गटीमक देशयक पहल वेन एकत विदर्शनावेदी मिनी करंट ओन मिहिरि देयक नम होंद नादयक नम प्रिय करनवा नम एतन अपे लोभे अति वेनो अनेतन शब्द आरंभने मूल वेला ए शब्दय मगे हिते पहल वुनाय ये शब्द आरंभने वेला आसावक आवाय आसावक लोभयक लोभयक किल मिनी करन दें ये शब्द आरंभने मूल वेला एतन उपं लोभे मिनी करन कोट पिन्नते किं हित निविला यानो ऐत वेला यानो नैवत नैवते वटे इन्ने ने उन्हें आकारें कान मूल वेला ए आप शब्दे मूल वेला शब्दे तुल अति उना आपे लोभे मिनी करन उत्तमाय योगियाट विदर्शना ज्ञान इतन दिवुन वेन एलंगटार सिंहयागे उपमा वेतन गत्ता मे सिंहयाट मेच्चर नादयक तूर्य बांड नादयक करलत किसीम कंपावक गटीमक कुनेत ने अलीमक कुनेत ने कोच्चर हिते दिवुन वक्तियेनवाद मे वागे ममत मे बाहिर लोके एकमन जीवत वेनुट मा सतुटु करन्न तियेन मे तूर्य बांड नटुं गीकिं आदियेन मम सतुटु वेन्न एवा बाहिर देवल कोट मन सलकनवा ए कोहमदार दले हुलंग नोगे अभी अन्ना वागे ममे रूपारंभने अति उनाव तन्नाव शब्दे अरमुनु करे अति उनाव तन्नाव मम गन्ने न ए करे नवत नवत हितान्ने ओय विदियट उन्वहांसे दा हितन कोट तमाय अर रूप तन्नाव शब्द तन्नाव टिकेन टिक मे हितें प्रहाणे वेला यनवा पिन्नति ए दकिन कोट උනාතට හොඳට විදර්ශනා වැඩෙනවා විදර්ශනාවක් වැඩෙන්න නම් ඒවා හොඳට සිහියෙන් නුවණින් මෙනෙහි කරන්න ඕන එරකට පින්නත් නේ තියන්නේ ගන්ධයේ සම්බන්ධයි ඒකට කියන්නේ ගාහනේ ගාහනේ කියන්නේ නැහැයයි ගාන වස්තුව කියන්නේ අපේ නැහැයේ තියෙන බාහිර දුර්ගන්ධයක් හෝ සුවඳක් හෝ ඇදගන්න ශක්තියක් ඒක කර්මයෙන් ආපු අර ගාන ප්‍රසාදේ ඒ ගාන ප්‍රසාදයට බාහිර සුවඳ හෝ දුගඳ හෝ ඇදෙනවා ඒවා අපි දුර්ගන්ධය නම් හිතේ ගැටීමක් ඇති වෙනවා මිහිරි සුවඳක් නම් බැඳෙනවා සුවඳ විලවුන් ආදී අපි අඟ ගල්වාගෙන ඒවා මිහිරිතාවේ නැවත නැවත වින්දනය කරනවා එතකොට මොකද වෙන්නේ මේ ගන්ධ තණ්හාවක් අපේ හිතේ ඇති වෙනවා ඒ ගන්ධ තණ්හාව මෙනෙහි නොකරොත් වෙන්නේ මොකද තෘෂ්ණා ශරීරයක් වැඩෙනවා තෘෂ්ණා කායක් දිගින් දිගටම ඇති වෙලා යනවා ඒ දුර්ගන්ධයක් නම් ඒකත් අපේ නෙවෙලා අමිහිරි ගඳක් කියලා ඒකත් මෙනෙකුනේ ඒකේ ගැටෙන්නේ හිත ඒ ළඟට මිහිරි සුවඳවත් වූ ප්‍රියකරණ මල් ආදී සුවඳක් දැවුනත් මෙනෙහි කරන්න ඕන මේක මිහිරි සුවඳක් එතමින් අපි නවතිනවා ඒවා කොහෙන්ද මොනවාද මොන වර්ගයේද එවැනි ඒ ගන්ධයේ පිනමද හොයන ගතිය හිතට පහළ වෙන්න ආන් අර ගන්ධයේ සම්බන්ධ ඇති වෙන්නා තෘෂ්ණා සමූහය අපි මෙනෙහි කිරීම තුලින්ම එතනින් පහ වෙලා යනවා ඒසාර තෘෂ්ණාව එතන වැඩෙන්න ඒක මෙතන පෙන්වුම් කරන්නේ
ඒ ගන්ධය අරමුණු කරත් විදර්ශනා කළ යුතුයි. එදා ඒ පසේ බුදුරජාණන් වහන්සේ විදර්ශනා කරපු හැටි. ඒ ළඟට පින්නත් රසයයි. දිවට දැනෙනා වූ රසයයි. ජීවහා ద్వාරය කියන්නේ. අපිට යම්කිසි ආහාරයක් මුව තුළ තැබුවාම එහි දැනෙන රසයක් තියෙනවා. ඇඹුල් රසයක්, තිත්ත රසයක්, කටුක රසයක් ඔය ආකාරයෙන් විවිධාකාර රස දැනෙනවා. ඒ මිහිරි රසයක් උනාම නම් වෙන්නේ පින්නත් නිපදන රස තෘෂ්ණාවක් ඇති වෙනවා. මේ රස තෘෂ්ණාවක් ඇති වෙනකොට ඒක මෙනෙහි කරන්න මගේට ආසාවක් ආසාවක්. දැන් ඔය ප්‍රත්‍යවේක්ෂා දෙන්නේ ඒකනේ. ආහාර ගන්න වෙලාවේ ප්‍රත්‍යවේක්ෂා කරනකොට මේ තෘෂ්ණාව ඇති වෙන්නේ නැහැ. ඇයි ඒ තීනුවෙන් ගන්නෙ? මම මේ ආහාර ගන්නේ තීනුවනේ යුක්තයි. මගේ ශරීරය වර්ධනය කරගන්න, බල ගන්නවා ගන්න, ශරීරේ වර්ණවත් කරගන්න එහෙම නෙවෙයි මේ ආහාර ගන්න. මේ මගේ ශරීරයේ යැපීම සඳහා ආරක්ෂා කරන සීලාදී ගුණයන් ආරක්ෂා කරගන්න. මගේ සීන සාසන ධර්මයන් රැකගන්නයි ආහාර ගන්න. ওই ආකාරයෙන් හිතලා ආහාර ගන්නකොට රස තෘෂ්ණාවේ බැඳෙන්නේ නැහැ. ඒක සාමාන්‍ය එකක් වෙන්නේ නැත්නම් එහෙම නෙමෙයි යම් කිසි කෙනෙක් ආහාරයක් ලැබුණා මේ ආහාරයේ තින ආහාර තෘෂ්ණාවට බැඳෙනවා මිහිරිතාවයට බැඳෙනවා ඒක තමයි රස තෘෂ්ණාව කියලා කියන්නේ ඒ රස තෘෂ්ණාව දැනෙනකොට හොඳට සිහියෙන් මෙනෙහි කරන්න ඕනේ සමහර භාවනා යෝගියට ඒ වෙලාවේ ආහාර ගැනීමක් නෙවෙයි ඉස්තර පැරණි ගත්ත ආහාරයක එහෙම එනවා අර තෘෂ්ණාව තියෙනවානේ අහුවල් අහුවල් භෝජනේ මං ගත්තා ඒක මෙහි මිහිරි රසයක් දැනෙනවා භාවනා ඉන්න වෙලාවෙ දැනෙන්න පුළුවන් අන්නේ අවස්ථාවේ මට ආහාර තෘෂ්ණාවක් ආවා කියලා මෙනෙහි කරනවා ඉතින් ඒක ඒ වෙලාවෙ මෙතනින් පහ වෙලා යනවා ආහාර ගන්න කොටත් පුරුදු වෙන්න අපි හොඳ හොඳ මිහිරි ආහාර ලැබෙනකොට ඒකේ රසයේ තෘෂ්ණාව ඇති වෙනකොට ඒකත් පාලනය කරගන්න පුළුවන්කම තියෙනවා. එහෙම නැත්නම් වෙන්නේ පාලයේ නූනොත් වැඩි වැඩියෙන් ඒවම් හොයාගෙන යන ගතියක් තියෙනවා. අනේ මේ විදිහෙන් රත මුල් කරගෙන ඇති වෙන තෘෂ්ණාවත් මෙනෙහි කරනකොට එතනත් අපි තෘෂ්ණා මෙනෙහි කරා වෙනවා. අර නෙළුම් මල වතුරේ නොගෑවි වගේ අපි ආහාරයේ කෙරේ තෘෂ්ණාවෙන් බැඳෙන්නේ නැහැ. තෘෂ්ණාවෙතනින් ප්‍රහාණය වෙන්න හේතු වෙනවා. ඊළඟට පින්නත්නි පොට්ටබ්බේ කියන්නේ කය නිසා ඇතිවෙන ස්පර්ශය. කය දැනෙන්නේ ස්පර්ශයක් පොට්ටබ්බයක්. ඒ ස්පර්ශයක් දැනෙනකොට අපි දුක්ඛ සහගත දේවල් නම් අපි අමිහිරි ස්පර්ශයක් නිසා දුකටපත් වෙනවා. කණු කටු වාදී ගැටීමෙන් හැපීමෙන් දුක් වේදන ඇති වෙන තැන හිතේ අමනාප ගතියක් ඇති වෙනවා. ඒකත් අපි මෙනෙහි කරන්න ඕන. සමාතේ දුක් වේදනා එනකොට හොඳට මෙනෙහි කිරීම යෝගියාට ඒක නිවන් මාර්ගක් බවට පත් වෙනවා. ඒ ළඟට මිහිරිතාවයක් ලැබුණා නම් පහසු ස්පර්ශයක් වාඩි වෙච්ච අවස්ථාවේ ආසනේ බොහොම හොඳයි. වාතාස්ත්‍රයේ තියෙනවා. ඒසා කයට පහසුවක් තියෙනවා කියලා අපි තෘෂ්ණාවෙන් ඒක බැඳුනොත් එතනත් පින්නත් ආසාවල් දිගින් දිගට එනවා. ඒසා ඒකත් පහසුවක් දෙනවා පහසුවක් දෙනවා. හොඳයි කියලා හිතන හොඳයි කියලා මේ තෘෂ්ණාව ස්පර්ශ තෘෂ්ණා මුල් කරගෙන මෙනෙහි කරනවා මෙනෙහි කරනකොට එයින් දිගින් දිගට පින්නත් මේ තෘෂ්ණාව වැඩෙන්නේ නැහැ කොන ආකාරي මේ කායික වශයෙන් දැයින දුක්ඛෝ වේවා සපහෝ වේදනා මෙනෙහි කරගෙන යන්න ඕන ඒ මෙනෙහි කිරීම තමයි Tamanට නිවම්මකක් වෙන්නේ ඔය සාමින්හන්තලා ඇතන් උත්තමයෝ උපක්‍රමයෙන්ම Tamanට වේදන ඇති කරගෙන තියෙනවා ඒ වේදනාව මෙනෙහි කරලා රහත් වෙලා දෙනවා. පීතිමල්ල කියන ස්වාමීන් වහන්සේ වනාන්තරේ හිටියේ. උන්වහන්සේ සියලුම වස්තුව සහෝදරයාට බාර දීලා තමයි පැවිදි වුණේ. පැවිදිලා වනාන්තරේ භාවනා යෝගී වෙන්නවා. පින්ඩපාත යන ගමට වනාන්තරේ ඉන්නවා. ඒ භාර්යා සහෝදරයාගේ භාර්යාව හිතනවා ඔය සාමින්නාතේ ඔහොම ඉඳලා යම් විදේකින් ආයෙ ගෙදර ආවොත් ඉවුරු වෙරලා මේ ධනෙ දෙකට බෙදන්න වෙනවා. ඒ නිසා මේ අඥාන තැනැත්තේ හිතනවා ඒ සාමින්නාතේ ජීවිතේ නැති කරන්න ඕන. හොරු කණ්ඩායමකට අල්ලසක් දුන්නා.
उबला आसवाल स्वामी नहात जीवित नति कर लाइन तो होने ने होरुकांड आमत में मुदा लोबिंग गया रात्रि गये गिला उन्हाँ से वटकर गत्ता अब वा उबला ऐ यावे है भाई होरु कार ने कीवा ने उबहाँ से जीव तक से ट पत कर ले अंता आवे ऐ हिम कराने उबहाँ से के सहोदरे आगे बाहर यापित कीवे में विधि इधर कड़ांट का दिन तबे कीला හොඳයි මට ඇපයක් වෙන්න. ඉතින් ඔබ වහන්සේට කවුද මෙහි ඇපයක් වෙන්නේ මේ මොනාද කියන්නේ මට අද රෑට ඇපයක් වෙන්න. කියන්නේ අද රෑට මම මෙහි නවත්තන්න ගෙනියන්න එපා මරන්න එපා. ඉතින් හොරු කියනවා කවුද ඇප වෙන්නේ? මොනාද කෙරේ මොකද්ද පින්නත් ගලක් තිබුණා. ඒක උස්සල අරගෙන කකුල්ට ගහගත්තා. කකුල කැඩුනා. tamamම කකුල කඩාගත්තා ගලෙන් ගහලා. දැන් මේ මාරාන්තික වේදනාව එනවා. දැන් හුරු වටවිලා බලාගෙන ඉන්න. උනාන්ති පින්නත්නේ රාත්‍රියේ මේ වේදනාව හොඳට මෙනෙහි කරනවා. අන කායික දුක්ඛයක් ආවා. ඒ කායික දුක්ඛ වේදනාව හොඳට මෙනෙහි කරගෙන ගියා. දැන් වේදනානුපස්සනාවයි. මේ වේදනානුපස්සනාව වඩන්ට වඩන්ට උන්වහන්සේට වේදනාව නොදැනී ගියා. වේදනාව කෙනෙක් පින්නත්නේ පංචස්කන්ධෙන් එකක්නේ වේදනාස්කන්ධේ නැති වුණා නෙවෙයි. මෙනි කරන්ඩ කරන්ඩ වෙන්නේ ඒක හිතෙන් යට කරගත්තා වේදනාව ඇවිල්ලා යෝගියාගේ හිත යටපත් කරගන්නේ අපේ ආයත වෙන්නේ ඒකයි වාඩි වෙලා භාවනා කරනකොට ටිකක් වෙලානොට වේදනාව එනවා ඔන්න පරියංක වෙනස් කරනවා නැගිටිනවා අපි අර වේදනාවට බයෙන් හැංගෙන හැටි එහෙම නෙවෙයි වේදනාව කියන්නේ දුක්ඛ වේදනාවක් නෙවෙයි දුක්ඛාරී සත්‍යය एक मेनी करगे या दंग उन्हाते में ककुल कडागन ए महारांत के वेदना हुदट मेनी करा ना तिर पुलवां उना पिन्यत्नि अलुयां काले वेनकुट वेदनान पस्तना वडला सकला क्लेतें पहिन करला महारात बावि निवंगा बोध करगा हुरोंट प्रकाश करा दंमागे वेन हरी मटकाले उद्याकन उबलाट कमद्याक करान ඉතින් හොරු හිතනා මහා ගුණවත් උත්තමයෙක් අපි මුන්නාන්තට පීඩාවක් කරන්න හොඳ නැහැ. හොරු ඉවත් වෙලා ගියා යන්නට. ඔය මේ පේනවා පින්නේ කායික දුක්ඛයන් තමන්ට වැඩක් බවට පත් කරගන්නවා. එහෙම අපි පුරුදු කරගන්න මේ භාවනාවේදී. කායික දුක්ඛයන් නැති කෙනෙක් නැහැ. වාඩි වුණාම කෙලියව්වේ ටිකක් ඉන්නකොට වේදනාව එනවා. ඒ වේදනා එන තැන්ට හිත යොදලා හොඳට මෙනෙහි කරන්න පුරුදු වෙන්න ඕන. ඒ කායද්්වාරයේ මුල් වෙලා එන වේදනා ස්කන්ධය මනා මෙනෙහි කරන්න කරන්න මේ යෝගියාගේ හිතට වේදනා අරමුණු වෙලා ඒක සංසිඳිලා යනවා. සංසිඳිලා යනකොට සංසිඳිලා ගියයි කියන්නේ තමන්ට වේදනාව දුක්ඛ ආභෝධ වෙලා වේදනාව යටපත් වෙලා ගියා. ඊට වඩා හිතේ ශක්තියක් ඇති වුණා. ඔය කියන්නේ විරි ඉන්ද්‍රිය විරිය බලය කියලා වීරිය හොඳට දියුණු වුණා. වීරිය ඇති වෙන්න වේදනා යටපත් කරගන්න පුළුවන්. අපි වේදනා එනකොට ඉරියව් වෙනස් කරොත් මොකද වෙන්නේ? අපේ තියෙන දුර්වල බව ප්‍රකාශ කළා එතන. ඉතින් වේදනාව ඇවිල්ලා අපි යට කරගත්තා. ආයෙත් ඒ ටිකක් වෙලාවෙනුත් තව වේදනාවක් වෙන එකත් වෙනස් වෙනවා. ඒ නිසා මේ දුක්ඛ දුක්ඛානුපස්සනාව දිනු කරගන්නම් වේදනා තීන තාක් මෙනෙහි කරන්න. ඕක මෙනෙහි කරගෙන කරගෙන යනකොට පින්නත් ඕකේ සංසිඳන අවස්ථාවක් වෙනවා. ඒ දුක්ඛ ලක්ෂණයනේ දුක්ඛ වේදනා මෙනෙහි කරගෙන යනකොට ඒක අඩු වෙලා එනකොට සැප වේදනාවක් වෙන්න පුළුවන්. සැප වේදනාවෙත් අපි ඇලෙන්න හොඳ නැහැ. සැපයක් දැනුණත් ඒකත් සැප වේදනාවක් ඒක හොඳයි කියලා හිතෙනවා අන්න විදර්ශනා කරනකොට සැප වේදනාවෙත් පිට ඇලෙන්නේ නැහැ. ඒනට උපේක්ෂා වේදනා උපේක්ෂාව කියන්නේ මධ්‍යස්ථයි. ඒ මධ්‍යස්ථ වේදනාවත් සුඛ වේදනාවට ඇතුළත් වෙනවා. මෙන්න මේ කියන කායිකෝද මානසිකෝද යම් දුක්ඛ වේදනාවක් හෝ වේනම් එයත් මෙනෙහි කරන්න සැප වේදනාවක් වුණත් මෙනෙහි කරන්න ඕනේ. මේ අසන්තස්ස කියන පසේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත්තුනේ ওই ටික මෙනෙහි කරලා අර නෙළුම් මල වතුරේ නොගෑවී දිනා වගේ මේ පංචස්කන්ධයෙන් එන රූපේ කෙරෙහි බැඳෙන්නේ නැතුව වේදනාව කෙරෙහි බැඳෙන්නේ නැතුව ඒ ළඟට ශබ්දේ කෙරෙහි ගන්ධේ කෙරෙහි රසේ කෙරෙහි බැඳෙන්නේ නැතුව
පන්තිේන්ද්‍රයන්ගෙන් අරමුණු හොඳට මෙනෙහි කරන්නේ තමයි අර භාවනාවට ගත්ත අරමුණු. ඉතින් පින්නත් එහෙම මෙනෙහි කරගෙන කරගෙන යනකොට දැන් තෘෂ්ණාව උපදින්නේ නැහැ. උපදින වස්තු දැන් දකින්න නුවණින්. ඒ නිසා යම් අවස්ථාවක තෘෂ්ණාව උපදිනේ රූප සම්ද ගන්ධ රස මෙනෙහි කරනකොට තණ්හා වැඩෙන්නේ නැහැ. දැන් එතකොට තණ්හා වැඩෙන්නේ නැතිකොම වෙනකොට අවිද්‍යාවත් එතන එන්නේ නැහැ. ඒ නිසා මේ අවිද්‍යා තණ්හා දෙක ප්‍රහාණය කරන්න හේතු වෙනවා. ඉතින් ඔය ආකාර තමයි මේ පසේ බුදුරජාණන් වහන්සේ එදා භාවනා කරලා විල අතරදීම සියලු කෙලෙසුන් නැතලා මහරහත් භාවෙන් සාන්ති ලක්ෂණ නිවන් ආබෝධ කරගත්තේ. ඉතින් උන්වහන්සේ දැන් රජ කෙනෙක් වශයෙන් හිටියාට ඒ ළඟට තමන්ගේ කෙලෙස් නැති බව තමන්ම දන්නවා. ඒ කොහොමද? ප්‍රතිවීක්ෂා ඥාන පහළ වෙනවා. පින්නැත්නි යම් කෙනෙක් රහත් වුණත් සෝවාන් වුණත් සකදාගාමි අනාගාමි රහත් වුණත් ලෝතර බුදු වුණත් පසේ බුදු වුණත් ඒ උත්තරමයන්ට ප්‍රතිවීක්ෂා ඥාන 19ක් පහළ වෙනවා. ඒ ප්‍රතිවීක්ෂා ඥාන පහළ වෙනකොට දන්නවා දැන් මම මේ මාර්ග තත්වයට පහු වුණා ලැබුවාය. දැන් සෝවාන් මාර්ගඵල ලබාපු උත්තරමයා සෝවාන් මාර්ගඥානෙන් අනතුරුව ඵලඥානෙටපත් වෙනවා. ඵලඥානෙන් අනතුරුව භවාංග හිතටපත් වෙනවා. භවාංග හිතෙන් අනතුරුව තමයි ආවර්ධනාවක් පහළ වෙන්නේ. ආවර්ධනාව කියන්නේ මනෝද්වාරා වර්ධනාව. හිතෙන්ම ආවර්ධන කරන මොනවද? අන්නර ප්‍රත්‍යවේක්ෂා ඥාන. එතකොට උන්වහන්සේට පේනවා මග්ගම් පච්චවේක්කති. දැන් මුලින් ඉඳලාම සීල විසුද්ධියේ ඉඳලාම භාවනා කරගෙන ආපු විට හොඳට මේ පැහැදිලිව දකින්න. ආපහු ගිහිල්ලා ඥානෙ හොඳට වැඩ කරපු හැටි එක එක ඥානයක් පාසා වැටහෙනවා. අන භාවනා කරන ආපුවේ සත්‍ය විසුද්ධි හෝ නාමහවිදර්ශන ඥාන ක්‍රමෙන් ඒවා නැවත දකින්නවා. මේවා හරියට නැවත ආපහු පරීක්ෂණයක ලක් කරා වගේ. ඒ විදිහේ ප්‍රත්‍යවේක්ෂා ඥානෙන් ආපු භාවනා මාර්ගයේ මෙනෙහි කිරීම ප්‍රත්‍යවේක්ෂා කිරීම තමයි මග්ගම් පච්චවෙක්කති කියලා කියන්නේ. ඒනකට පින්නත් ඵලම් පච්චවෙක්කති. දැන් එහෙම භාවනා කරගෙන ඇවිල්ලා ඵල ධර්මයකටපත් වුණා. එතන කියන්නේ සෝවාන් මාර්ග හිතක් පහළ වුණා. ඉන් පස්සේ ඵල ධර්මයක් කියන එකේ විපාකයක් මම ලැබුවා. සෝවාන් මාර්ගහිත කුසලයක්. ඒ කුසලයේ අවසන් වෙනකොට ඒකේ විපාකයක් තමයි සෝවාන් ඵලය ලැබුණේ. ඒ ඵලයක් දන්නවා. දැන් මම මේ විදිහට සෝවාන් ඵලයටපත් වුණා කියලා දකිනවා. ඒ තමයි ප්‍රත්‍යවේක්ෂා ඥානය. ඒ ළඟට පින්නත්නි නිබ්බානම් පච්චවෙක්කති. නිර්වාණය ප්‍රත්‍යවේක්ෂා කරන කොහොමද? අර භාවනා කරගෙන ඇවිල්ලා ගෝත්‍ර භූ ඥානයෙන් පස්සේ මාර්ගඥානෙට පත් වෙනකොට තමයි මේ නිබ්බානම් පච්චවෙක්කති කියන්නේ. කිසිම දෙයක් හිතට අරමුණු වෙන්නේ නැහැ. කිසිම සංකාරයක් පංචද්වාරයෙන් හෝ වේවා පංචස්කන්ධ වශයෙන් හෝ මෙතෙක්කල් වේදනාව මෙනෙහි කරගෙන ආවත් යම් කිසි දකින්න දෙයක් මෙනෙහි කරගෙන ආවත් ඒ සියල්ලංගෙන් හිත වෙනස් වෙලා කිසිවක් මෙනෙහි නොකරන්න බැරි අවස්ථාවක් ආවා. මෙනෙහි කරන්න දෙයක් නැතුව ගියා. මේක තමයි පින්නැති නාම රූප නිරෝධය කියන්නේ. ඒ විදර්ශනා ඥානෙට කිසිවක් අරමුණු වෙන්නේ නැහැ. මාර්ගඥාන කියන්නේ ඒකයි. මාර්ගඥානෙ කෙලෙස් නැතුවා කියනත් ඒකයි. අනේ නිර්වාණය ප්‍රත්‍යවේක්ෂා කියන්නේ මාර්ගඥානෙ ලබාපු අවස්ථාව. ඒ ළඟට පින්නැත්නි පහිනේ කෙලෙසේ පච්චවෙක්කති. සෝවාන් උත්තමයාට පේනවා මගේ సంతානෙ මේ කෙලෙස් දැන් ප්‍රහීනයි. එනං අර සක්කායදිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස ආදී සංයෝජනයන් ප්‍රහාණ වුණා කියලා ප්‍රත්‍යවේක්ෂා ඥානෙන් දකිනවා. මෙවා සැකෙන් සාංකාවෙන් නෙවෙයි. ඊටාම හොඳින් පැහැදිලිව ඒ උන්වහන්සේට ඥානෙ පැහැදිලි වෙනවා. ඒ ළඟට සේසේ කෙලෙසේ පච්චවෙක්කති. ඉතුරු කෙලෙස් මොනවද? අර කාමරාග ව්‍යාපාද රූපරාග අරූපරාග මාන උද්දච්ච අවිජ්ජා. ඒතුළු සංයෝජනයන් තියෙන බව දකිනවා. ඇයි? සෝවාන් කෙනාගේ ඒවා තියෙනවානේ. අනේ ඉතුරු කෙලෙත් දකිනවා. ඒවත් හොඳට අර විදර්ශනා නුවණින්
ප්‍රහාණය වෙත්‍යත් ඊළඟට ඉතුරු වේවා දකින්න මෙන්න මේ ආකාරයෙන් ප්‍රත්‍වේක්ෂා ඥාන පහක් සෝවාන් ආර්යයන් වහන්සේට දකින්න ලැබෙනවා එයින් තමන්ම නිශ්චය කරගන්නවා ආය කාටවත් කියන්න ගුරුවරයාගෙන් මම සෝවාන්ද කොහොමද කියලා අහගන්න ඕන එක සැකයක් නැහැ එහෙම සැකයක් කරනවා නම් ඒ ලැබිලා නැහැ පින්නත් ඉතින් උනාතර ප්‍රත්‍වේක්ෂ ප්‍රත්‍යක්ෂයි මම මේ මාර්ග අවස්ථාව ඵල අවස්ථාව ලැබුවයි කියලා. ඉතින් ඔය ආකාරයෙන් සකදාගාම වෙනකොටත් ප්‍රත්‍වේක්ෂා ඥාන පහක් පහළ වෙනවා. අනාගාම වෙනකොටත් ප්‍රත්‍වේක්ෂා ඥාන පහක් පහළ වෙනවා. දැන් එතන ප්‍රත්‍වේක්ෂා ඥාන 19න් 15ක් වුණා. රහතන් වහන්සේට එකක් අඩු වෙනවා. මොනවද? ඉතුරු කෙනෙක් දකින්නේ නැහැ. ඉතුරු ඇත්තේ නැති නිසායි. ඒ නිසා රහතන් වහන්සේට ප්‍රත්‍වේක්ෂා ඥාන 4යි 15 වෙන්නේ. මේ ආකාරයෙන් තමයි ප්‍රත්‍වේක්ෂා ඥාන 19ක් 15 වෙන්නේ. ඉතින් අන්නේ උත්තමයන් තේරෙනවා මම මේ තත්වයකටපත් වුණා. අර අසන්තස්ස පතේ බුදුරජාණන් වහන්සේට තේරුණා මම දැන් මෙතෙක් ක්ලේශ ප්‍රහාණ කරගත්තා මට ආය ප්‍රහාණය කෙරෙවුති කෙලස් නැහැ මං සියල්ල ආબોධ කරගත්තා. දැන් රහත් බව එනම් පසේ බුද්ධත්ව ආબોධ කරගත් බව උනාතේට 100%ක් ප්‍රත්‍යක්ෂයි. ඒ නිසා දැන් මම පසේ බුදු කෙනෙක් නේද කියන හැඟීමෙන් තමන්ගේ හිස තමන් අත ගන්නකොට කිසියල්ලක් අතුරු දහන් වන රැවුල් අතුරු දහන් වෙලා තුන් සිවුරු ධාරී පාත්‍ර ධාරී වික්තුවක් හැටියට පෙනී හිටියා. දැන් ඒ උත්තමයා කරන්නේ මොකද? ඊළඟට පසේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න ප්‍රදේශයකට වැඩම කරනවා. උනේ ආකාරයෙන් පින් නැති පසේ බුදුරජාණන් වහන්සේලාගේ බුදු වීම සම්බන්ධ දේශනාව සඳහන් කරන්නේ. එදා ආනන්ද ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේගෙන් අසූ ප්‍රශ්නයට උත්තර දී වදාළා. ඉතින් මේ ආකාරයෙන් බලනකොට පාරමී පුරාගෙන යන කාලයේදී කෙනෙක්ගේ කුසල ධර්මයන් පාරමී ධර්මයන් දිනු වෙලා තියෙනවා නම් ඒ උත්තමයෝ මේ ජීවිතේ හොඳින් ගත කරා නම් ගත කළා අන්තිම මොහොතේදී අර පොඹ යෝගාවචර සූත්‍රයේ හැටියට දිව්‍ය ලෝකේ උපදිනවා. දිව්‍ය ලෝකේ උපන්නාම් පින්නත් එයාට තමන් දිනු කරගත්ත විදර්ශනා ඥාන ආදී මතු වෙනවා, පහළ වෙනවා. එහෙදී ඇත්තන්ට පුළුවන් භාවනා කළා මාර්ගඵල ලබන්නත්. ඒමේ තමන්ට මේක උසවස්සායෙන් බැරි වුණා නම් දිවිලෝකයේ අදත් මහරහතන් වහන්සේලා කියන්නේ භික්ෂූන් වහන්සේලා දිවිලෝකෙට වැඩම කරලා ධර්ම දේශනා කරනවා. මුගලන් මහරහතන් වහන්සේලාම ධර්ම දේශනා කරලා තියෙනවා. අන්න එහෙම දේශනාවක් අහලත් ඒ දීපුත්‍රයන් දිවිලෝකයේදී නිවන් ආબોධ කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ආර්ය දෙවියෝ එහෙ ධර්ම දේශනා කරන මාර්ගඵලලාභි දෙවියෝ ඉන්නවා. ඒ දෙවියෝ කරන දේශනාවක් අහලා හෝ එයාට නිවන් දකින්න පුළුවන්. ඒ අවස්ථාවත් නොලැබුණොත් එයාට පුළුවන්කම තියෙනවා ධර්මයේ පුරුදු කරගත්ත තමන් වගේ භාවනා වෙදිච්ච දිව්‍ය ලෝකෙ උපන් දීපුත්‍රයෝ ඉන්නවා. එය හමු වුණාම සාකච්ඡා කරනවා. සාකච්ඡා කරනවා මතක් වෙනවා මම මනුස්ස ආත්මයේදී මේ විදිහේ ධර්මයක් පුහුණු කළා නේද? මම නිවන් බලාපොරොත්තු වෙන දේවා කරේ. අන්නේම ධර්ම සාකච්ඡාවෙක් දෙවියෙක් සමග ධර්ම සාකච්ඡා කරලා හෝ නිවන් දකින්න පුළුවන්. එහෙමත් නැත්නම් ඊළඟ ආත්මයක බුද්ධ සාතනයක නිවන් දකින්න පුළුවන්. එයත් ලැබුණොත් එයත්න්ට මේ අසන්තස්ස පතේ බුදුරජාණන් වහන්සේට වගේ පසේ බුද්ධත්වයෙන් හෝ නිවන් දකින්න ලැබෙනවා යේ කියනවා බුදුරජාණන් වහන්සේ පෙන්වුම් කරලා තියෙනවා. ඒ චාපින්නත් අපේ වටිනා ජීවිතේ ධර්මානුකූලව අපි හැඩගස්වාගෙන ප්‍රතිපත්ති පුරාගෙන ගියොත් හිස් වෙන්නේ නැ වටිනා අවස්ථාවක් ලැබෙන බවයි බුදුරජාණන් වහන්සේ පෙන්වුම් කරන්නේ. ඒ නිසා ඒ උත්තරීතර අවස්ථාවන් ලබා ගන්නට මේ පිනතුන් පොහොයක් පාසා ඉරිදාවක් පාසා මේ ප්‍රතිපත්තියට නැඹුරු වෙලා ඉටු කරගෙන සම්පූර්ණ කරගෙන යන්නේ. ඒ නිසා අදත් පොහොය දාසේ කවුරුත් එකතු වෙලා සීල සමාදානී යෙදিলা ගරුපූජ්‍ය මිරහවත්තේ පඤ්ඤාසිරි ස්වාමීන් වහන්සේ උපදෙස් පරිදි මේ කටයුතු සාතනේ දියුණු කරගෙන යන්නේ. ඒ නිසා යති කරගත්තා කුසල වාසනාව මේ පිනතුන්ට වගේම පින්නත් මේවා අපිට දියුණු කරගන්න අවස්ථාව සැලසුවේ අපවත් වී වදාළ අතිපූජ්‍ය රාජකීය පඬිතුමා කඩවැද්දේ ජිනවන්ත මාහිම් පාලන් වහන්සේ
මීතරක නිස්සරමණේ වැඩි හිටියා වති පූජ්‍ය මාතර ශ්‍රී ඥානාරාම මහා ස්වාමීන් වහන්සේ යැපේ කල්යාණ මිත් උත්තරමයන් වහන්සේලා මුල් කොට මේ පිනතුන් නමින් පරලෝක ප්‍රාප්ත මෞපිය වැඩි හිටි ඥාතීන් දෙක අනුමෝදන් වෙත්වා ජාති ජාතියක් වාසා සුගති පරායනව අවසානයේ නිවන් දකින්නත් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඥාතීන්ට දෙවියන්ට පින් පමුණුවම කවුරු ගාතාව කියමු इदंगो जातीनं होतु सुखिता हुन्तु ज्ञातयो इदंगो जातीनं होतु सुखिता हुन्तु ज्ञातयो इदंगो जातीनं होतु सुखिता हुन्तु ज्ञातयो आकाशत्था च बुम्मत्ता देवानागा महिंदिका पुञ्ञन्तं अनुमोदित्वा तिरन्तक्कन्तु शासनम् आकाशत्था च बुम्मत्ता देवानागा महिंदिका पुञ्ञन्तं अनुमोदित्वा तिरन्तक्कन्तु देशनम् आकाशत्था च बुम्मत्ता देवानागा महिंदिका पुञ्ञन्तं अनुमोदित्वा तिरन्तक्कन्तु मम वरम् इमिना पुण्यकम्मेन मामे बालसमागमो सतं समागमो होतु याव निम्बानपत्तिया इमिना पुण्यकम्मेन मामे बालसमागमो सतं समागमो होतु याव निम्बानपत्तिया इमिना पुण्यकम्मेन मामे बालसमागमो सतं समागमो होतु याव निम्बानपत्तिया දැයි සියලු දෙනාටම රත්නත්‍රි පිහිට ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා.